ආයිබෝවන් කියලා පිළිගන්නවා Natural Ceylon ආයතනයේ Natural Ceylon ආයතනයෙන් ඔයාලට විශේෂ මිලාඩු කිරීමක් ඔයාලට දැනුම් දෙන්නයි මේ වීඩියෝ එක ගේන්නේ. අපේ තිබුණු pigmentation night cream එක තිබුණේ 2800ට ඔයාලට අද පටන් ඔයාලට රුපියල් 1400ක් වැනි මුදලට ඔයාලට මිලට ගන්න pigmentation cream එක මේක මාර effective එක දෙයක් මේක ඔබ දැනගන්න ඕනේ මේක අලෙවි කරද්දි ගොඩාක් sensitive skin වලට මේක විකුණන්න එපා. මේ pigmentation night cream එක ටිකක් සැරයි. ඒකට හේතුව vitamin C ගොඩක් වැඩියෙන් දාලා තියෙනවා. ඒකම ඔබ දන්නවද දන්නේ glycolic කියලා ඇසිඩ් එකක් තියෙනවා මේ pigmentation නැති වෙන්න දාන එක. මේ glycolic ඇසිඩ් උත් මේකට දාලා තියෙනවා pH එක acidity පැත්තට යන්නේ අර ගොඩාක් sensitive අයට මේක ගෑවොත් එහෙම පුංචි දැවිල්ල. පුංචි නෙමෙයි ලොකු දැවිල්ලක් එන්න පුළුවන්. ඕනම කෙනෙක්ට මේක ගාදි දැවිල්ලක් එන්න පුළුවන්. නමුත් මේක ගන්න ඕනේ මේ pigmentation එක. දැන් අපි හිතමු මුළු මූණෙම ගන්න යන්න එපා. pigmentation එක තියෙන තැන විතරක් ගන්න. ඒ වගේම අපේ බෙල්ල ඉකිලි කිහිලි කළු වෙන තැන් වලට මේක පාවිච්චි කරන්න පුළුවන්. බඩේ ඇති වෙන stretch mark සමහරවිට stretch mark කළු පාට දෙන stretch mark මේකෙන් යවා ගන්නට පුළුවන්. කාලයක් තිස්සෙන pigmentation එක ක්‍රීම් එකක් ගාවයි කියලා වගේ පුළුවන්. දැන් තිරේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දී ඔබගේ ඇනෝම අදම වෙන් කරවාගෙන ඔබගේ නිවසටම කාර්යාලයටම ගෙන්වා ගන්න පුළුවන්.